Hi friends, mage nama Sendhil. Mage aluthma YouTube channel ekak thamai Tech Icon YouTube channel ekak. Hamoma adarin piligannawa. Meka gana podi introduction ekak demu kiyala hitala thamai me video ekak karanne. Meken man katha karanna balaporuthu wenne tech gadgets, mobile phone, e wage ma technical support, e wage ma ideas, tips and tricks, unboxing. Digatama karanna balaporuthu wenne e wage dewal. E hinda හැමෝටම මම ආරාධනා කරනවා මගේ YouTube channel එකට මේක ඇවිල්ලා මම සිංහලෙනුයි දෙමළ භාෂාවෙනුයි දෙකෙන්ම මම කරනවා ඒ හින්දා හැමෝටම මේක දැක බලා ගන්න පුළුවන් මම භාෂා දෙකෙන්ම වීඩියෝ දාන හින්දා ඔයගොල්ලන්ට ගැටලුවක් ඇති කොහොමද ඒක හොයාගන්නේ කියලා මම දාන වීඩියෝ එකේ උඩින්ම සඳහන් කරලා තිනවා සිංහල අකුරු වලින් දාලා තිබුණොත් ඒක සිංහල වීඩියෝ එකක් දෙමළ අකුරු වලින් සඳහන් කරලා තිබුණොත් ඒක දෙමළ වීඩියෝ එකක්. ඒ තුලින් ඔයගොල්ලන්ට ඒක වෙන් කරලා ඊසි බලන්න පුළුවන්. එහෙනම් යාළුවනි මට මගේ channel එකට හැමෝම support කරයි කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මම අලුත්ම phone එකක් ඔයගොල්ලන් වෙනුවෙන් review කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නරඹන්න ඔබ හැමෝටම මම ආරාධනා කරනවා. මගේ YouTube channel එක හැමෝටම share කරලා like එකක් දාලා subscribe කරලා full support එකක් දෙයි කියලා මම විශ්වාස කරනවා. එහෙනම් යාළුවනි ඉක්මනටම මගේ YouTube channel එක තුලින් අලුත් video එකකින් වැඩි ඉක්මනින්ම මම ඔයගොල්ලන්ව හම්බ වෙන්න එනවා. So thank you.